Nice to meet you. ළමයි අද අපි සාකච්ඡා කරන්න යනවා 2020 දෙසැම්බර් අප සාමාන්‍ය පෙළ විභාගයේ ඉංග්‍රීසි භාෂාව සඳහා ලබා දුන්න පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය. ටෙස්ට් නම්බර් 1 එක. right. අපි බලමු මේ ටෙස්ට් නම්බර් 1 එකේ ඔයාලට මොනවද කරන්න කියලා තියෙන්නේ කියලා. Match the following instructions with the pictures given. Write the letter of the most suitable picture in the box given against each instruction. The first one is done for you. Match the following instructions with the pictures given කියන්නේ pictures given දී ඇති පින්තූර එක්ක ගලපන්න කියනවා instructions කියන්නේ උපදෙස්. match කියන්නේ ගලපන්න, instructions කියන්නේ උපදෙස්. The pictures given කියන්නේ දී ඇති පින්තූර. Write the letter of the most suitable picture in the box given against each instruction. Write කියන්නේ ලියන්න කියනවා the letter of the most suitable picture. වඩාත්ම සුදුසු පින්තූරය සඳහා වූ අක්ෂරය ඔබට ලියන්න කියනවා in the box against each instruction. එක් උපදේශ වලට ඉදිරියෙන් තියෙන කොටුව තුල. The first one is done for you. පළවෙනි එක කරලා දීලා තියෙනවා. අපිට පින්තූර වර්ගයක් දීලා තියෙනවා simple A, simple B, simple C, simple D, simple E සහ simple F වශයෙන්. right අපි ඉක්මනට බලමු මේ instructions ටික මොනවද කියලා දීලා තියෙන උපදෙස්. පළවෙනි instruction එක තමයි avoid fast food. ළමයි avoid කියන්නේ වැළකෙන්නේ. එහෙම නැත්නම් වළකිනවට කියනවා. fast food කියන්නේ ෂණික ආහාර, ඉක්මන් ආහාර. avoid fast food කියන්නේ ඉක්මන් ආහාර වලින් වැළකෙන්න කියලා කියනවා. එhmenan ඒට අදාළ පිළිතුරත් අපිට දාලා දීලාමයි තියෙන්නේ simple A හැටියට. right අපි යමු දෙවෙනි කොටසට. get your temperature check. your temperature කියන්නේ වාගේ උෂ්ණත්වය. get your temperature check කියන්නේ වාගේ උෂ්ණත්වය පරීක්ෂා කරගන්න. ඔබට පේනවා ඩිජිටල් තර්මෝමීටර් එකකින් උෂ්ණත්වය පරීක්ෂා කරන රූපයක් තියෙනවා simple C වල. එහෙනම් දෙවෙනි එකට අදාළ පිළිතුර වෙන්නේ simple C. ඊළඟට අපි යනවා තුන්වෙනි කොටසට. තුන්වෙනි කොටසේ තියෙනවා wear a face mask. wear කියන්නේ පළඳින්න කියනවා. face mask එකක්. face mask එකක් පළඳින්න කියලා කියනවා. මේ wear කියන වචනය අඳිනවටත් අපිට යොදා ගන්න පුළුවන්, පළඳිනවටත් යොදා ගන්න පුළුවන්. මෙතන පළඳින්න කියන අර්ථය ගන්නේ wear a face mask. face mask එකක් මුහුණු ආවරණයක් පළඳින්න කියනවා. ඒ ඔබට පේනවා simple D වලින්. එහෙනම් simple D තමයි තුන්වෙනිට අදාළ කොටුව තුල යොදන්න අවශ්‍ය වෙන්නේ. අපි බලමු හතරවෙනි උපදේශය use a hand sanitizer. use කියන්නේ භාවිතා කරන්න කියනවා. a hand sanitizer කියන්නේ අත් පිරිසිදු කරන දියරයක්. ඔබට පේනවා simple F වල අත් පිරිසිදු කරන දියරයක් මගින් අත් පිරිසිදු කරගන්න බව. එහෙමනම් හතරවෙනි උපදේශයට ඉදිරියේ තියෙන කොටුව තුල simple F අකුර ඔබට යොදන්න පුළුවන්. ඊළඟට අපි යනවා පස්වෙනි උපදේශය බලන්න. ඒකේ තියෙනවා wash your hands. wash කියන්නේ සෝදන්න, your hands කියන්නේ වාගේ අත් සෝදන්න කියනවා. එහෙමනම් ඒට අදාළ පින්තූරය වෙන්නේ simple B. එහෙමනම් simple B ඔබට මේ පස්වෙනි එක ඉදිරියෙන් උපදේශයේ ඉදිරියෙන් තියෙන කොටුව තුල යොදන්න පුළුවන්. අපි යනවා මේ ටෙස්ට් නම්බර් 1 එකට අදාළ අවසාන උපදේශය වෙන 6 වෙනි එක බලන්න. maintain 2 meter distance. ළමයි maintain කියන්නේ පවත්වාගෙන යන්න. පවත්වාගෙන යනවා කියන්නත් පුළුවන්. මෙතනදී maintain සඳහා අර්ථ වෙනත් අර්ථ මේකට කීපයක්ම තියෙනවා. maintain 2 meter distance කියනවා මීටර් 2ක පරතරයක් පවත්වාගෙන යන්න කියන එක. distance කියන්නේ පරතරය. right. එහෙමනම් 6 වෙනි උපදේශය සඳහා නිවැරදි අක්ෂරය වෙන්නේ simple E. ඔබට 6 වෙනි උපදේශය ඉදිරියෙන් යොදන්න පුළුවන්. right. දැන් ඔබට පහලින් දකින්න පුළුවන් මේ ටෙස්ට් නම්බර් 1 එක සඳහා වූ නිවැරදි පිළිතුරු ටික මේ අදාළ උපදේශ වලට ඉදිරියෙන් යොදලා තියෙනවා. right.